තියෙනවා. මම මේක පාවිච්චි කරන්න පටන් ගත්තා. ඒකේ තියෙනවා ට්‍රයි ඇන්ටි ඔක්සිඩන්ට් විවරයි ඉන්ජිනියම් කියලා ප්‍රොඩක්ට්ස් තුනක්. මේ තුනම මම එක දිගට පාවිච්චි කරා මාස 3ක්. ඉතින් මාස 3ක් ගත වෙන්න ප්‍රථම මට ඒවයි ඒකේ ප්‍රතිඵල අත්විඳින්න ලැබිච්ච බව මං ඉතා සතුටින් ඔයගොල්ලන්ට කියන්න කැමතියි. මම අවුරුදු 10 15කට විතර ඉස්සර වෙලා තද බල ඇදුම රෝගියෙක් වෙලා හිටියා. ඉතින් ඒ ඇදුම මේ ඉන්හේලර්ස් අරගත්තා, ඩ්‍රග්ස් ටොට ගත්තා, ඒ වගේ දේවල් වලින් සනීප කරගත්තා. ගොඩක් උත්සාහ දාලා තමයි සනීප වුණේ. ඉතින් අපි හැමෝම දන්න විදියට ඒවා බටහිර බෙහෙත් ගත්තම ලැබෙන අතුරුඵල මමත් අත්විඳා. බඩ දෙවිල්ල, එහෙම නැත්නම් ගැස්ට්‍රයිටිස්, ඒ වගේ නිකන් අර හැමේ වෙන වෙන දේවල්, ඒ වගේ දේවල් අත්විඳින්න පටන් ගත්තා. ඒ වගේ අවුරුදු 10ක් තිස්සේ ඔය ඇදුම සනීප වුණාට පස්සේ මට ලැබුණා රෑෂ් එකක්, මේ දදයක්. ඒක ඇත්තටම කකුලේ තිබුණා. ඒ වගේම සාමාන්‍යයෙන් අපේ ශරීරයේ උණුසුම් ප්‍රදේශවල මේ කිහිලි වගේ තැන්වල කැසීමක් තිබුණා. කකුලේ දදේ තමයි මට කරදරකාරී විදියට තිබුණේ. ඇත්තටම කසනවා, මේ ලස්සනට කොට ඇඳුමක් අඳින්න බෑ. ඒ වගේ ප්‍රශ්න තිබුණා. ඉතින් මේ මාසයක් ඇතුළතදී මම දන්නෙත් නෑ මේක කැසිල්ලක් නෑ. මම බැලුවා මේකට මොකද වෙලා තියෙන්නේ කියලා. අහම්බෙන් මතක් වුණා මොකද වෙලා තියෙන්නේ කියලා. එතන කැළලක් යන්තමට වගේ තමයි තිබුණේ. මං කසල බැලුවා. එහෙම ෆීලිං එකක් එන්නේ නෑ. ඉතින් ඇත්තටම මම කියන්නේ හරිම සතුටුයි. ඒකට මම අවුරුදු 10ක් විතර තිස්සේ මේ චර්ම රෝග විශේෂඥයන් ළඟට ගිහින් ආලේපන භාවිතා කරලා වරින් වර කසන කසන සැරේට ඒක ගගා ඔය සමහර කෑම ජාති මේ වැළකිලා සමහර කෑම ජාති වලින් වැළකිලා වගේ තමයි හිටියේ. මම ඒ ගැන ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා අපේ JCI Asia සහ ඒක ඇමරිකාවේ ඉඳලා ලංකාවට ගෙනල්ලා ශ්‍රී ලාංකිකයන් අපිට ඒක හඳුන්වා දීම ගැන. මේ විතරක් නෙමෙයි, මේකෙන් මට තව හොඳ අතුරු ප්‍රතිඵල ලැබුණා. නරක අතුරු ප්‍රතිඵල නෙමෙයි, හොඳ අතුරු ප්‍රතිඵල ලැබුණේ. එයින් එකක් තමයි මගේ හිසකෙස් ගැලීම හැලීම නතර වුණා. මට දැන් උනත් ඇදලා පෙන්නන්න ඉස්සර මම මේ කටුවක් ගහනවා. දැන් ඒක ගහන්නේ නෑ. කොණ්ඩේ එනවා, ඒ වගේම හැලෙනවා. ඉස්සරහා තිබිච්ච කොණ්ඩ ඔක්කොම හැලුණා. මේ දැන් තියෙනවා කෑලි. දැන් මේ හරියටත් දිගට කෑලි තියෙනවා. ඒක ප්‍රතිඵලයක් කියලා මං හිතන්නේ. මං මොකද වෙන කිසිම දෙයක් පාවිච්චි කරේ නෑ. ෂැම්පු එකක්වත් තෙල් එකක්වත් එහෙම විශේෂ දෙයක් පාවිච්චි කළේ නැහැ. පාවිච්චි කරපු එකම අලුත් දේ තමයි මේ FKC ආයතනයෙන් ලබා දීලා තියෙන ආහාරමය අතිරේක. ඒ ඇරුණම මට තිබුණා මේ සයිනසයිටිස්. එහෙම නැත්නම් අර නිතරම ලැබෙන හිස රදය. නිතරම මගෙන් ඒකෙන් පීඩා වින්දා. ඒකත් මට හැදෙන වාර ගණන අඩු වුණා. සෑහෙන්න අඩු වුණා කියන්නේ නැති තරම්ම කියන්න පුළුවන්. ඉතින් මං දැන් දිගින් දිගටම ඇත්තටම පාවිච්චි කරන්නේ ට්‍රයි ඇන්ටි ඔක්සිඩන්ට් කියන එක. ඒ මං හිතනවා අර තුනම එකට පාවිච්චි කරලා ලැබිච්ච වාසිදායී දේවල් ට්‍රයි ඇන්ටි ඔක්සිඩන්ට් එක මගේ නඩත්තු වුණා කියලා. දැනටත් මම ඇදුමටවත් වෙන කිසිම දෙයකටවත් කිසිම බෙහෙතක් පාවිච්චි කරන්නේ නැහැ. දතයකටවත් කිසිම දෙයක් පාවිච්චි කරන්නෙත් නෑ. දදෙත් නැහැ. ඒක තියෙන්නේ කකුලේ. තිබුණේ කකුලේ යන්තමට ලාවට දුඹුරු පාටට ඒ පැල්ලම තියෙනවා. ඉතින් හද පිරි සතුටෙන් සහ සත්‍යයක් මේ කතා කරන්නේ ඔබතුමාලා හමුවේ. මොකද මේ ආහාරමය අතිරේකයන් අපිට ඉතා හොඳයි. ඉතාමත්ම අති විශිෂ්ට ප්‍රතිඵල ලබා දීලා තියෙනවා. වෙන දේවල් මේ විදිහට ටැබ්ලට්ස් තුනක් මේවා කැප්සියුල්ස් ආකාරයෙන් ලැබෙන්නේ. කැප්සියුල්ස් තුනක් අපේ බඩට දාගත්තා කියන්නේ මට ඇත්තටම ගැස්ට්‍රයිටිස් තිබුණා. බඩට දාගත්තා කියන්නේ කට විනාඩි 10 15 යනකොට අපිට බඩ දැවිලි එනවා. මේ තුනම මම මාස 3ක් තිස්සේ පාවිච්චි කරා. තුනම එකපාරට බිව්වා. කවදාවත් කිසිම විදියකට ඒ වගේ ආබාධයක් ආවේ නැහැ. ඉතින් අවසාන වශයෙන් FKCI ආයතනයට මෙම නිෂ්පාදන ලංකාවට ගෙනල්ලා අපට හඳුන්වා දුන්න අයට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙමින් මම ඔබෙන් සමුගන්නවා..